YouTube වලින් කොච්චර මුදලක් උපයන්න පුළුවන්ද? YouTube කොහොමද මුදල් වාර ලබා දෙන්නේ? සහ YouTube වලින් මුදල් උපයන්න කොච්චර කාලයක් යනවද? මෙන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න ඔයාට YouTube එක ඇති. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න තුවා YouTube එක. ඒතර YouTube කියලා කියන්නේ වීඩියෝ ෂෙයාරින් නෙට්වර්ක් එකක් කියලා ඔයා මේ වෙද්දිත් දන්නවා. ඒතර අද අපි කතා කරන්නේ මේ YouTube සහ YouTube වලින් මුදල් උපයන එක පිළිබඳව තියෙන ඔයාට තියෙන ගැටලු පිළිබඳව. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න සහ අවසාන වශයෙන් වීඩියෝ එක අතරමැදි මම ඔයාගේ YouTube channel එකත් අප් කරගන්න පොඩි සබ් එකක් දෙනවා. එහෙනම් අපි බලමු වීඩියෝ එක කොයි විදිහටද YouTube වලින් ඔයාට කොච්චර මුදලක් උපයන්න පුළුවන්ද කියන එක ගැන. විශේෂයෙන්ම කියන්නේ යාළුවනේ YouTube කියලා කියන්නේ වීඩියෝ ෂෙයාරින් නෙට්වර්ක් එකක්. ඇත්තට මේක මේ ලංකාවට විතරක් ආවේනික වෙච්ච දෙයක් නෙමෙයි. මේක world wide හැමතැනම මේ ලෝකේ හැමතැනකට ඕන කෙනෙක්ට YouTube එකට වීඩියෝ එකක් දාන්න පුළුවන්. ඒක ඕන කෙනෙක්ට බලන්නත් අවස්ථාවක් තියෙනවා. මේකේ platform එක තියෙන විදිහ ඒක. ඒ වගේම අපි සාමාන්‍යයෙන් ඔයා YouTube එකෙන් YouTube එකට log වෙලා ඊට පස්සේ ඒකේ වීඩියෝ එකක් බලලා අපි හිතමු example එකකට entertainment වීඩියෝ එකක්. ඔයා මේක බලලා ඔයා ඒකට comment එකක් දානවා, ඒක like කරනවා, ඒ වගේ මේක ෂෙයා කරනවා. ඔය විදිහට මොකක් හරි දෙයක් කරන් පස්සේ එතන මොකක් හරි process එකක් සිදු වෙනවා. මේත් එක්ක ඔයා videos දෙක තුනක් බලලා මේ entertainment category එකට තියෙන කියන ඔයාගේ choice එක ඔයාගේ කැමැත්ත එක කියලා හිතන්න. එහෙම videos දෙක තුනක් ඔයා බලනවා. ඒ වගේම බලනවා එකකින් පස්සේ YouTube එකෙන් අයින් වෙලා ඔයා පස්සේ වෙලාවක YouTube එකට ඇවිල්ලා බලවත් ගොඩක් වෙලාවට entertainment videos තමයි ඔයාලා බලා ගන්න හම්බෙන්නේ. suggest වෙන්නේ ඒවා. මේකේ ප්‍රධානම හේතුව YouTube වල තියෙන ඇල්ගොරිතම්. ඕනම වෙබ්සයිට් එකක දැන් Facebook ගත්තත් ඇල්ගොරිතම් තියෙනවා. මේ ඇල්ගොරිතම් වල තමයි මේවා ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ process සිදු වෙන්නේ ඇල්ගොරිතම් වලින් නිසා ඔයා කරන දේවල් මේකේ track වෙනවා. මේ track වුණාන් පස්සේ ඒකට ආවේනික ඔයා කැමති දේවල් තමයි මෙයාලා ලබා දෙන්නේ. මෙන්න මේක තමයි YouTube වල තියෙන මූලික සංකල්ප. ඉතින් මේ සංකල්පේ මත හරියට ඔලුවට දාගත්තා නම් YouTube වලින් සක්සස් වෙනවා කියන එක ඒ හැටි අමාරු දෙයක් නෙමෙයි. ඒක හරියට ඔයාලට අවබෝධ කරගන්න පුළුවන් නම් අන්න එතරම් වැදගත් වෙන්න ඕනේ. ඒතර මේ YouTube වලින් මුදල් උපයන්න ඔයා ළඟ තියෙන්න ඕන දේවල් මොනවද? ඇත්තටම YouTube වලට ඔයා එන්නේ මොකක් හරි ඉන්කම් එකක් ලබා ගන්න නම් මම හිතනවා මේක ඇත්තට සාර්ථක ක්‍රමයක් නෙමෙයි. YouTube වලට එන්න එපා ඒ බලාපොරොත්තු ඇතුව. ඔයා YouTube එකේ මුදල් උපයන්න බලාපොරොත්තු වෙන නෙමෙයි YouTube එකට එන්න ඕනේ. ඔයාගේ හැකියාව ඔයාගේ අනිත් අයට යම්කිසි දෙයක් දෙන්න බලාපොරොත්තු වෙන. අනිත් අයත් එක්ක ඔයාට හොඳ කමියුනිටි එකක් එකතු කරගන්න බලාපොරොත්තු වෙන ඔයා YouTube එකට එනවා නම් අනිවාර්යයෙන්ම අන්න එතන ගොඩක් සාර්ථක වෙන්න අවස්ථාවක් තියෙනවා. මොකද විශේෂයෙන්ම ඕනම දෙයක අපි වැඩක් කරද්දි කැමැත්තක් තියෙන්න ඕනේ. සමහරවිට මම මේ වෙද්දි මේ YouTube channel එක පටන් ගන්න අවුරුද්දකට වඩා වැඩි කාලයක් තියෙනවා. subscribersලා 1000 ගණක් ඉන්නවා. ඉතින් පළවෙනි අවුරුද්ද ඒ කියන්නේ 2019 අප්‍රේල් මාස තමයි මේක පටන් ගත්තේ. සහ ඒක 2020 වෙනකම් subscribersලා ගොඩක් අඩු මට්ටමක තමයි හිටියේ. subscribersලා 100ක් වගේ ප්‍රමාණයක් තමයි එකතු කරගන්න පුළුවන් වුණේ. නමුත් පස්සේ මම ඒක තවත් channel එක update කරා. ඒකේ වීඩියෝ quality එක වැඩි කරා, ඒකේ audio quality එක වැඩි කරා. මේ වගේ ගොඩක් දේවල් කරලා මගේ channel එකේ subscribersලා ඉතාමත් ටික කාලයක් ඇතුළත subscriberලා 1000 hit කරන්න අවස්ථාව ලැබුණා. ඉතින් මේ එක channel එකක් මම කලින් YouTube channels කිහිපයක්ම කරලා තිනවා. මම මේක කියන්නේ විශේෂයෙන් මට අත්දැකීමක් තියෙනවා. YouTube channels ගණනාවක් මම YouTube channels 8ක් විතර මම පටන් ගන්න තියෙනවා. මේ හැම පාරකම මට ඕනුනේ channel එකේ subscribersලා likes comments මේ දේවල් වැඩි කරගන්න. ඉතින් ඒක නිසා මම YouTube channel එකේ මට ඕනුනේ videos upload කරලා community එක එකතු කරගන්න නෙමෙයි. මට ඕනුනේ subscribersලා views වගේ දේවල් වැඩි කරගන්න. එහෙම channels ගණනාවක් පටන් ගත්තා. මේ හැම එකක්ම මම fail වුණා. හැම එකකින් වගේ ෆේල් වුණා. පස්සේ මම තේරුම් ගත්තා මගේ කැමැත්ත මොකක්ද කියන එක. ඔයා මුලින්ම කැටගරි එකක් තෝරගන්න ඕනේ. ඔයා කැමති දේ තෝරගන්න ඕනේ. මොකද ඔයාට YouTube එකේ එපා වෙන්නේ නැතුව කරන්න පුළුවන් දෙයක් තියෙන්න ඕනේ. මෙන්න මේක හරියට මතක ඔළුවේ තියාගන්න ඕනේ. මොකද එහෙම වුණ නැත්නම් ඔයාට මේ YouTube වලින් ගොඩ එන්න අමාරුයි. ඔයා කරන්න දේ කැමැත්ත තියෙනවනේ YouTube එකේ. ඉතින් ඒක නිසා මම ගොඩක් තාක්ෂණයට කැමතියි. ඉතින් ඒක නිසා මම YouTube channel එක පටන් ගත්තා sithumtech කියලා. මේ channel එක පටන් ගන්න අවුරුදු ගාණක් ආවත් මට ප්‍රශ්නයක් නැහැ. මට එපා වුන්නේ නැහැ. මොකද මම තාක්ෂණයත් එක්ක මම ගොඩක් දෙයකින් මේ YouTube channel එකේ ගොඩක් දේවල් ලබා ගත්තා. තාම හැබැයි ඉන්කම් එකක් ලබන්නේ නැහැ. ගොඩක් අය මම හිතන්නේ මම යම්කිසි ඉන්කම් එකක් ලබනවා කියන්නේ නැහැ. තාම YouTube එකේ මම කිසිම මුදලක් උපයන්නේ නැහැ. ඉතින් එතකොට තේරෙනවා ඉතින් ගොඩක් කාලයක් ආවත් අපිට ඒක කරගෙන යන්න පුළුවන් එපා වෙන්නේ නැතුව. අන්න ඒකයි තියෙන්න ඕනේ. අපි ළඟ තියෙන්නේ ඉතින් අනිවාර්යයෙන්ම try කරන්න ඕනේ ඕනම දෙයක් ලබා ගන්න. ගොඩක් කට්ට ගන්නවා මුලදී නම්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඔයාගේ ස්ටෙප් එක වත් තියන්න. අද ඉඳන් YouTube channel එක පටන් ගත්ත නැති කෙනෙක් නම් අද ඉඳන් ඔයා බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අද ඉඳන් පටන් ගන්න. බැරි කමක් කරන්න පුළුවන්. සහ ඔයාට අනිවාර්යෙන් සබ් එක දෙන්න. විශේෂයෙන්ම කරන්න ඕනේ ඔයා මේ AdSense වලින් මුදල් උපයන යනවට වඩා ගොඩක් අය කරන්නේ ඒක. YouTube වලින් මුදල් කිව්වහම හිතන්නේ මේ AdSense වලින්. නෑ ඇත්තට මේක AdSense වලින් ලංකාවට ගොඩක් අඩු මුදලක් නෙන්නේ. ඉතින් ඒට වඩා ඔයාට දෙයක් කරන්න පුළුවන් sponsorships වලින්. සාමාන්‍යයෙන් ඔයාගේ තව කියන්නේ මොකක් හරි කම්පැනියක් ඇඩ්වර්ටයිස්මන්ට් කරලා එහෙම නැත්නම් ස්පොන්සර්ෂිප්ස් වලින් ඔයාට ලොකු මුදලක් උපයන්න පුළුවන් YouTube වලින්. ඒකට කරන්න ඕනේ ඔයා ටාගට් ඔඩියන්ස් එකක් නිර්මාණය කරගන්න එක. ඔයාටම ආවේනික වෙච්ච ටාගට් ඔඩියන්ස් එකක් නිර්මාණය කරන එක. දැන් මගේ YouTube channel එක ගත්තොත් මගේ එකේ entertainment කොච්චර super quality entertainment video එකක් දැම්මත් මගේ එකේ views එන්නේ නැහැ. හේතුව මගේ channel එකේ ඉන්නේ
තාක්ෂණයට කැමතියි. ඉතින් ටෙක්නොලොජි එකත් එක්ක ඉන්න අය තමයි මාත් එක්ක එකතු වෙලා ඉන්නේ. ওই සබ්ස්ක්‍රයිබර්ලා 1000 ඇතුළේ ඉන්නේ ඒ අය. ඉතින් ඒක නිසා ඒ වගේ එකක් දැම්මට දන්නේ නැහැ. මම අනිවාර්යෙන් තාක්ෂණික දේවල් ඒ වගේ දේවල් දැම්මොත් විතරයි අය මාත් මගේ යාළුවෝ ටික මගේ YouTube යාළුවෝ ටික අනිවාර්යෙන් වීඩියෝ බලන්න එහෙමයි. ඉතින් යාළුවට දැනෙන්න ඕනේ. ඒක යාළුවගේ කැමැත්ත මත තමයි තීරණය වෙන්නේ. ඒක නිසා ඔයාගේ ටාගට් වෙලා තියෙන්න ඕනේ. ඔයාගේ කැමැත්තත් එක්ක මිනිස්සු එකතු කරගන්න ඕනේ. ටාගට් වෙච්චි කැටගරි එකක් තියෙන්න ඕනේ. අනිවාර්යයෙන් ඒක තියෙන. දැන් මගේ තාක්ෂණ ටෙක්නොලොජි කියන කැටගරි එකේ තමයි මම වීඩියෝස් දාන්නේ. ඒක නිසා ඒකට කැමති අය විතරයි එතනට එකතු වෙන්නේ. අන්න එහෙම ඒවා එකතු කරගත්තොත් සාමාන්‍ය සබ්ස්ක්‍රයිබර්ලා 10000ක් වගේ හිට් කරන් පස්සේ එතන ලොකු පිරිසක් ඉන්නවත් එක. අන්න එතනට ඔයාලට ගොඩක් වෙලාවට ස්පොන්සර්ෂිප්ස්, ඇඩ්වර්ටයිස්මන්ට්ස් මේ වගේ දේවල් වෙන ආයතන ඉතින් සාමාන්‍යයෙන් අපි හිතමු ස්මාර්ට්ෆෝන්ස් කම්පැනියක් විසින් මට ස්පොන්සර්ෂිප්ස් එකක් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න ගොඩක් ඉඩකඩ තියෙනවා. මොකද මගේ ළඟ ඉන්නේ තාක්ෂණයට කැමති අය විතරයි. එයාලට මොකක්ද දැනුම් දෙන්න, එහෙම නැත්නම් මොකක්ද ෆෝන් එකක් ගැන, එහෙම නැත්නම් මොකක්ද ඇඩ්වර්ටයිස්මන්ට් එකක් මේ දේ දැනුම් දෙන්න අවස්ථාව තියෙනවා. මෙන්න මේකේ YouTube වලින් ගොඩක් ඔයාට ඔයාගේ ජොබ් එක වගේ වුණත් කරගෙන යන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් ඔයාගේ උත්සාහය තියෙන්න ඕනේ සහ අතාරින්න එපා. කොච්චර වැටුණත් ඔයා අතාරින්න එපා. ඔයා ගේමෙම ඉන්න. මොකද YouTube කියලා කියන්නේ ලේසියෙන් ගොඩ එන්න අමාරුයි. බට් හරියට කරගත්තොත් ගොඩක් හොඳ ඉන්කම් එකක් ඔයාට ඔයාගේ මුළු ජොබ් එක විදියට ඔයාගේ සාමාන්‍යයෙන් ඔයා කරන ප්‍රධානම රැකියාව විදියට YouTube තෝරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේ මට කියන්න ඕනේ ඔයාගේ YouTube channel එකේ target audience එක නිර්මාණය කරගන්න කියන එක. AdSense වලට වඩා ඔයාට පුළුවන් ඒකෙන් හොඳ මුදලක් උපයන්න. ඉතින් විශේෂයෙන්ම ඔයාගේ කැමැත්ත අනිත් quality content එකක් upload කරන්න බලාපොරොත්තු වෙන්න. හැම වෙලේම මේ දේ කරන්න. ඔයාගේ hobby එකක් විතර YouTube තියාගන්න. ගොඩක් ලොකු තැනකට වගේ යන්න අවස්ථාව හම්බෙයි ඒකෙන්. සහ ඔයා YouTube channel එක කරන කෙනෙක් නම් ඔයා YouTube channel එකේ මොනවද ඔයා දාන වීඩියෝස් පිළිබඳව පල්ලෙන් පොඩි description එකක් වගේ ඔයාගේ YouTube channel එකේ description එකක් ඔයා මම පල්ලෙන් comment කරන්න සහ වීඩියෝ ඔයාගේ channel එකේ link එකත් එක්ක දාන්න. මම ඒක මගේ comment tab එකේ share කරන්න. ඔකේ යාළුවනේ ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයා තේරුම් ගන්න ඕන දේ ගොඩක් හොඳට තේරුම් ගන්න ඇති කියලා සහ ඊට අමතරව ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් comment කරන්න. අපි ළඟ ඉතින් හැමෝම subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් තාමත් subscribe කරලා එකතු වෙන්න. ඔයාලට ජය වේවා. Thank you.